සුපුන් ක්‍රිෂ්මාල් YouTube channel එකට හැමෝම පිළිගන්නවා. ඉතින් keyboard play කරන්න මුලින් ඉඳන් සරලව ඉගෙන ගන්න ඕන නම් ලේසිම පාඩම් ටික තියෙනවා. මුලින් ඉඳන් බලන්න. ඉතින් ඒ වගේම දැන් chords ගැන ගොඩක් දේවල් අපි ඉගෙන ගත්තා. ඒ වගේම ගිය සතියේ major 7th ගැන අපි කියලා දුන්නා. ඒ වගේම අද කියලා දෙන්න යන්නේ minor 7th කොහොමද play කරන්න කියන එක. එතකොට minor 7th කියන්නේ මොනවද? ඒ කියන්නේ minor chords අපි ඉගෙනගෙන තියෙනවා. C minor, D minor, E minor, F minor, G minor, A minor, B minor. ඔය minor chords ටික. එතකොට අපි කොහොමද මේ minor 7 play කරන්නේ? අපි බලමු කොහොමද මේ chords ටික play කරන්න කියන එක. ඔයගලන්ට හරිය ලේසි minor 7 chord එක play කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න එක. මොකද ඔයගලන්ට මතකයි minor chords කිව්වම C minor, D minor, E minor, F minor, G minor, A minor, B minor. ඔය ටික play කරද්දී අපි formula එකක් දුන්නා 1 4 8. 1 4 8 කිව්වහම minor chords ඔක්කොම play කරන විදිය ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. එතකොට අපි මේ 1 4 8 එකම 11 කියන එක අන්තිම දානවා. ඒ කියන්නේ මේක notes 4ක් වෙනවා මේ chord එකට. ඉතින් මුලින්ම ලේසි ඔයගලන්ට දැන් minor chords දන්නවා නම් minor 7 chord play කරන එක හරිය ලේසි. අපි දැන් ඔන්න minor chords C minor අපි play කරමු 1 4 8 1 2 3 4 කියන්නේ E flat එක ඊට පස්සේ 5 6 7 8 කියන්නේ G එක. එතකොට අපිට දැන් ඕන 11 9 10 11. එතකොට C minor දන්නවා නම් එතනින් පස්සේ 11 වෙනි note එක විතරයි හොයන්න තියෙන්නේ. මේ අපි 8 න් ඉන්නේ අන්තිම එක. එතකොට 8 9 10 11. ඒ කියන්නේ B flat C E flat G B flat කියන්නේ C minor 7 chord එක. හරි. අපි ඊට පස්සේ බලමු D minor 7th. D minor කොහොමද play කරන්නේ? D minor මේම. එතකොට D minor මේම නම් අපි 11 වෙනි note එක බලන්නේ. ඒ කියන්නේ 1 4 8 කියන තැනට තමයි මේ D minor chord එක තියෙන්නේ. ඊට පස්සේ 11 වෙනි chord එක තමයි දැන් හොයන්න ඕනේ. ඒ කියන්නේ 9 10 11. ඒ කියන්නේ D F A C කියන්නේ D minor 7 chord එක. D minor 7th. ඊට පස්සේ අපි E minor 7 chord එක තමයි හොයන්නේ. එතකොට E minor කොහොමද play කරේ? 1 4 8 දැම්මහම එන්නේ E G B. E G B. ඔයගලන්ට මතකයි. ඊට පස්සේ අපි ඒකට 11 වෙනි note එක තමයි හොයන්නේ. දැන් මේ 8 ඉන්නේ 9 10 11. එතකොට chord එක වෙන්නේ E G B D. E G B D කියන්නේ E minor 7 chord එක. ඊට පස්සේ F minor 7th. F minor play කරන්නේ අපි කොහොමද? F minor. ඕන කෙනෙක් දන්න 1 4 8 කිව්වම F minor chord F minor 7th කිව්වම එතකොට අපි 8 වෙනි මේ 11 වෙනි note එක හොයන්න ඕනේ. එතකොට 9 10 11. ඒ කියන්නේ F A flat C E flat කියන්නේ F minor 7 chord එක. ඊට පස්සේ අපිට තියෙන්නේ G minor 7 chord එක. G minor 7 chord එක කොහොමද අපි play කරන්නේ? G minor කියන්නේ 1 4 8 G minor. එතකොට මෙතනින් පස්සේ මේ 1 4 8 1 2 3 4 5 6 7 8 9 10 11 9 10 11 තමයි G minor 7th. ඒ කියන්නේ G B flat D F G minor 7th. ඊට පස්සේ A minor 7th. A minor 7th කොහොමද අපි play කරන්නේ? A minor ඔන්න A minor. A minor කියන්නේ A C E. A C E කියන්නේ A minor. එතකොට අපි කොහොමද මේක දැන් 1 4 8 තමයි මේ තියෙන්නේ. අපි 11 වෙනි note එක. ඒ කියන්නේ 8. ඒ කියන්නේ A C E G. A C E G කියන්නේ A minor 7th chord එක. ඊළඟට අපිට තියෙන්නේ B minor 7th chord එක හොයන්න. එතකොට B minor කොහොමද play කරේ? B D F sharp කියන්නේ B minor chord එක. එතකොට 8 වෙනි 11 වෙනි note එක තමයි ඊළඟට අපිට හොයන්න තියෙන්නේ. ඒ කියන්නේ 9 10 11. B D F sharp A. B D F sharp A. ওই විදිහට තමයි minor 7 chord ටික play වෙන්නේ. ඉතින් ඔයගලන්ට දැන් මේ වෙනකොට දන්නවා major 7 සහ minor 7 කියන chords වර්ග දෙකම.
ඉතින් හොඳට ප්‍රැක්ටිස් වෙන්න. එතකොට අමාරු වෙන්නේ නැහැ. හරි සරලයි මේ දේවල් හරියට වටහා ගත්තොත්. ඉතින් subscribe කරන්න අපේ channel එක. ඒ වගේම මියුසික් කරන වගේ යාළුවෙක් හරි කවුරු හරි ඉන්නවනේ එයාට මේ වැඩසටහන share කරන්න. ඉතින් අපි තවත් දවසක හම්බෙමු.